අම්මෝ ඉන්න බෑ ඔළුවත් එරිනවා. එනවා හොඳ කනේ පාරක්. හයි ගයිස්, කොහොමද ඉතින් ඔයාලට? අද අපි නූඩල්ස් චැලන්ජ් එකක් අරගෙන තමයි ආවේ. හරිද? ඔයාලා? ඔව්. ආ හරි. මේකයි වෙන්නේ. මෙතන නූඩල්ස් තුනක් තියෙනවා. අපි තුන්දෙනෙක් ඉන්නවා. ඉස්සෙල්ලාම කාලා ඉවර වෙන එක තමයි මේකෙන් දිනන්නේ. තේරුණාද? ඔව්. තේරුණායි? ඔව්. එයාට මොනවද දෙන්නේ? දෙනවා හොඳ කනේ පාරක්. තෑගි නෑ. තෑගි නෑ. ඉස්සෙල්ලාම කාලා ඉවර වෙන එක තමයි මේකෙන් දිනන්නේ. අපි බලමු. ඔන්න යාළුවනේ අපි දැන් අපේ චැලන්ජ් එක ස්ටාර්ට් කරන්න යන්නේ. බලමු කවුද දිනන්නේ කියලා. මොනවද මේ ගැන කියන්න තියෙන්නේ? ඉතාමත් හොඳයි. කා ගන්න පුළුවන් ඇයි කා ගන්න පුළුවන් ඇයි දන්නේ. ඕකේ එහෙනම් ගේම් එකට යන්. 1 hour later. A few moments later. Later. Meanwhile. Eventually. One eternity later. අපි බලමු දැන් කවුද දිනුවේ කියලා. හරි දුකයි. අපි බලමු කමක් නෑ. ගේම් එකේ විනර් ඔයාද මෙයාද? මමද? අපෝ නෑ. ඔන්න අපි දැන් ගේම් එකේ විනර්ව තමයි පෙන්වන්න යන්නේ. හසිත තරංග ඔයා තමයි දිනුවේ. ඔයාට මේ ගැන මොකද්ද කියන්න තියෙන්නේ? අපි කන්න මගේ ගෙනුත් දාගත්තා අපි දාමු. හරි ඔයාට මේ ගැන මොකද්ද කියන්න තියෙන්නේ? අම්මෝ ඉන්න බෑ ඔළුවත් එරිනවා. සීරියස්ලි? සැරයිද? ඔව්. අපි කෑව නූඩල් එකේ නම කියන්න බලන්න. ඒකේ නම කොත්තුවි නයි කොච්චික. ඔයාට මේ ගැන මොකද්ද කියන්න තියෙන්නේ? හොඳයි. කා ගන්න බැරි වුණා කමක් නෑ මං දෙවෙනි ස්ථානේ හරි කෑවා. මේ බලන්න මගේ ප්ලේට් එක. ටිකක් ඉතුරුයි නේ. ටිකක් ඉතුරුයි. අවුලක් නෑ. අවුලක් නෑ. ගයිස් මේ ඉතින් මගේ ප්ලේට් එක මට කා ගන්න බැරි වුණා. මේ ඉතින් හයියෙන් කෑවා. එහෙනම් අපි ආයෙත් මේ වගේ චැලන්ජ් එකක් එක්ක හමු වෙමු. එහෙනම් ඔයාලට බයි.